කොණ්ඩය ඝනට නිරෝගීව වවන බලගතු මැජික් තෙලක්. මොන දේ කළත් ඔයාගේ කොණ්ඩේ තාම ඔයාට ඕන විදියට වැවුනේ නැත්තම් ඔන්න මේ තෙල් එකත් ඔයා උත්සාහ කරලා බලන්න. අද කියලා දෙන මේ තෙල් එකේ විටමින් E බලගතු ශාකසාර තෙල් 4ක් සහ උළුහාල් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ හිස කෙස් සම්බන්ධ සියලුම ගැටලු වලට විසඳුම මේ තෙල් එකේ තියෙනවා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි හිස කෙස් වර්ධනය නොවන එක. ඒ වගේම නළල දෙපස තට්ටේ පෑදීමත් තියෙන ගැටලුවක්. ලස්සන කොච්චර වුණත් වැඩක් නෑ අපේ හිසකෙස් ලස්සනට වැවුනේ නැත්තම්. ඒ කියන්නේ තට්ටේ තියෙනවා නම් ඒක මූණටත් කැතයිනේ. ඉතින් ඔයාගේ ලස්සන වෙනුවෙන් අද අපි 100%ක්ම ප්‍රතිඵල තියෙන බලගතු ඖෂධීය තෙලක් හදන හැටි කියලා දෙන්නයි මේ හදන්නේ. මේ තෙල් එක හදන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා දැන් අපි බලමු. අබ තෙල්, ඔලිව් තෙල්, පොල් තෙල්, එඩරු තෙල්, විටමින් E කරල්, උළුහාල්. මෙන්න මේ වගේ පිරිසිදු වීදුරු බෝතලයකුත් ඔන්න හොයාගන්න ඕනේ ඔයා. දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා අපි පියවරෙන් පියවර. මුලින්ම අබ තෙල් තේ හැඳි 2ක් එකතු කරන්න. ඊට පස්සේ ඔලිව් තෙල් තේ හැඳි 2ක් එකතු කරන්න ඕනේ. ඊට පස්සේ පොල් තෙල් මිලිලීටර් 150ක් දාගන්න. දැන් උළුහාල් තේ හැඳි 3ක ප්‍රමාණයක් එකතු කරන්න. අන්තිමටම විටමින් E කරල් දෙකේ තෙල් ටිකත් එකතු කරගන්න ඕනේ. දැන් හොඳට මේක කලවම් කරගන්න. තෙල් එක හදලා ඉවරයි වගේ පෙරුණාට අපි මේක හදලා ඉවරුණාට මේක තාම ගාන්න බෑ. ගාන්න කලින් කරන්න පොඩි වැඩක් තියෙනවා. මේ තෙල් එක හොඳට මූඩිය වහලා අවුව දවස් 2ක් තියන්න ඕනේ. අපි මේ තෙල් එක ගින්දරේ තියලා රත් කරේ නැහැ. මොකද ගුණයට හානි වෙන්න ඉඩ තියෙන නිසා. ඉතින් කිසිම හානියක් ගුණයට කරන්නේ නැතුව අපි මේ තෙල් එක හදාගත්තම ඉතින් ප්‍රතිඵලයත් ඔයාලට හොඳටම ලබා ගන්න පුළුවන්. අවුව නැති කෙනෙක් නම් ඔයාට සාමාන්‍ය ලයිට් බල්බ් එකක් ළඟ තිබ්බත් මේක කමක් නැහැ. රස්නේ අවශ්‍ය වෙන්නේ. දැන් දවස් 3 පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තෙල් එක ලා කහ පාටක් ලස්සන කහ පාටක් එක්ක තැදිලා තියෙනවා. ඒ කියන්නේ අපේ තෙල් එකට උළුහාල් මේ තියෙන හැම තෙල් එකම එකතු වෙලා හොඳට ශාකසාර ගුණය ඒ වගේම විටමින් E වල ගුණය උළුහාල් වල ගුණය එකතු වෙලා කියන එක. අන්තිමට මේක මේ විදිහට හැදුනට පස්සේ පෙරන්න ඕනේ වෙන්නේ නැහැ. මේක මේ විදිහට තියාගෙනම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් මාසයක කාලයක්. ඒ කියන්නේ සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ මේක තියාගන්න පුළුවන්. පිරිසිදුව හදාගන්න හොඳටම ඔයා නැත්තම් මේක පුස් ගන්න පුළුවන්. ඒ නිසා වතුර ගෑවෙන්නේ නැති වෙන්න පිරිසිදුව මේ දේවල් හදාගන්නත් වග බලා ගන්න ඕනේ. ඉසකේ සම්බන්ධ සියලුම ගැටලු වලට විසඳුම ඔන්න අද මේ හදපු තෙල් එකේ තියෙනවා. අපි කලිනුත් ඔයාට හදලා දුන්න තෙල් වලින් ප්‍රතිඵල 100%ක්ම ලැබිලා තියෙනවා කියලා ඔයාටම බලා ගන්න පුළුවන් වීඩියෝ වල කමෙන්ට්ස් වලට ගියාම. ඉතින් අපි ඔයාට බොරු දේවල් කියා දෙන්නේ නැහැ. අදත් මේ කියා දුන්නේ 100% සාර්ථක ක්‍රමයක්. ඉතින් මේ ක්‍රමෙත් ඔයාට අත්හදා බලන්න පුළුවන්. මේ තෙල් එක පාවිච්චි කරන්න ඕනේ සතියේ දවස් 4ක් විතර හොඳට ගාලා මසාජ් කරලා තියන්න පුළුවන්. දවස් 4ක් කරන්න අපහසු නම් උපරිම දවස් 2ක්වත් කරන්න උත්සාහ කරන්න. මේ විදිහට මාසික කාලයක් කරනකොට ඔයාට ලොකු වෙනසක් බලා ගන්න ඕන පුළුවන්. ඉතින් තවත් ඉදිරියට මේ වගේ ඔයාව ලස්සන කරන වටිනා වැදගත් වීඩියෝවක් අරගෙන එන්න අපි සූදානම්. ඉදිරියට අපත් සමග හැමදාමත් මේ වගේ රැඳී සිටින්න. බොහොම ස්තුතියි.